Hello everyone. දැන් අපේ WhatsApp group එකේ keshatransplant family අදත් හොඳ ප්‍රශ්නයක් අහලා තියෙනවා client කෙනෙක්. එයා අහනවා PRP සහ මේ growth factor concentrate GFC වල වෙනසක් තියෙනවද කියලා. දැන් මොනවද මේ PRP GFC කියන්නේ? දැන් කෙස් වර්ධනයක් අඩු නම්, කෙස් හැලෙනවා නම්, තට්ට වෙනවා නම්, එතන වෙන්නේ කෙස් කහ ඇනජන් කියලා වර්ධන චක්‍රේ ඉඳලා ටීලජන් කියලා අක්‍රිය කාලයකට යනවා. ඒතර කෙස් කහ එන්න සින්දු වෙලා කෙටි වෙලා නොපෙන යනවා. ඒක තමයි ඇත්තටම මේ තට්ට යෑම කියලා කියන්නේ. දැන් ඒකට මොකද කරන්න පුළුවන්? අපිට අවශ්‍ය වෙන්නේ කෙස් කහ ටීලජන් එකේ ඉඳලා ඇනජන් එකේ රඳා පවතින. ඉතින් ඒකට වර්ධන සාධක යොමු කරන්න පුළුවන්. දැන් මේ වර්ධන සාධක වෙනද ගන්න පුළුවන්. දැන් අපේ රුධිරේ තියෙනවා. හැබැයි ප්‍රමාණය ප්‍රමාණවත් නැහැ. ඉතින් දැන් PRP GFC වල අදහස තියෙන්නේ අපේ ලේ කොටසක් අරගෙන ඒක කේන්ද්‍ර ප්‍රසාරී කරලා කියන්නේ centrifuge කරලා රුධිර පට්ටික ඇක්ටිවේට් කරලා ඒවෙන් growth factors ගන්නවා. platelet derived growth factors. දැන් ඔය growth factors වලින් තමයි මේ කෙස් වර්ධනයක් ගන්න යන්නේ. දැන් අතර මේ තාක්ෂණයේ මූලිකවම හැදුවේ කෙස් වල නෙවෙයි, ඒක අස්ථි වල ප්‍රශ්න වලට, joints වල ප්‍රශ්න වලට සහ hypertrophic scars කියලා જાතියකට තමයි ඔය තාක්ෂණය දිනු කරේ. දැන් කෙස් වලත් පාවිච්චි කරනවා. දැන් මෙතන කරන්නේ ලේ කොටසක් අරගෙන ඒක මේ කේන්ද්‍ර ප්‍රසාරී කරලා ඒකෙන් දියාරු කොටස platelet ඒ කියන්නේ growth factors platelet එකෙන් ගත් පට්ටිකා වලින් ගත්ත growth factors තමයි යොමු කරන්නේ. දැන් ඒකේ ප්‍රතිඵල ඇත්තට minoxidil හා සමානයි. දෙකේම එකයි. හැබැයි PRP හා GFC අතර වෙනසක් තියෙනවා. මොකද දැන් centrifuge කේන්ද්‍ර ප්‍රසාරී කරන ස්පීඩ් එක වෙනස්. GFC එකේ ස්පීඩ් එක වැඩි PRP එකට වැඩිය. සහ ඊට පස්සේ ෆිල්ටර් ඒ කියන්නේ එතන PRP එකේ growth factors වලට අමතරව වර්ධන සාධක වලට අමතරව සෛල කොටස් තියෙනවා. සුදු රුධිරාණු, රතු රුධිරාණු තියෙන්න පුළුවන්. ඒක ටිකක් උකුයි. ඉතින් ෆිල්ටර් කරාම ඒවා ඉවත් කරත හැකියි. ඉතින් අර ෆිල්ටර් කරන්න අවශ්‍යතාවය නිසාම GFC එක මිලයි PRP එකට වැඩිය. and GFC අලුත් ට්‍රීට්මන්ට් එකක්. ඒක ඇත්තටම පහුගිය අවුරුද්දේ වගේ තමයි ප්‍රසිද්ධ වෙන්න පටන් ගත්තේ. තාම එච්චර ඒක ගැන දත්ත නැහැ. නමුත් කෙසේ වෙතත් ඒක ඉන්ජෙක්ට් කරන්න ලේසියි. මොකද ඒක ටිකක් අර උක්කු ගතිය අඩු හින්දා වේදනාව අඩුයි ඉන්ජෙක්ට් කරනකොට. ඒත් ඉතින් කටුලින් තමයි විදින්න වෙන්නේ. මේ නීඩල්ස් වලින් තමයි විදින්නේ ඔළුවට. ඉතින් and 100 පාරක් විතර විදින ඔළුවට. ටිකක් වේදනාවක් තියෙනවා. හැබැයි අර PRP එකට වඩා වේදනාව අඩුයි. අන්ත එක හරියට කරනවා නම් අවශ්‍ය මේ ට්‍රීට්මන්ට් ප්‍රමාණය අඩුයි. සාමාන්‍යයෙන් ට්‍රීට්මන්ට් 6ක්වත් කරන්න ඕන මාසෙන් මාසෙට PRP වෙනසක් වෙන. ඊට පස්සේ හැම මාස 6ක් කරන්න ඕන. GFC එකේ සමහරට ට්‍රීට්මන්ට් 4ක් කළා යම් වෙනසක් කරත් හැකි. ඊට පස්සේ ඒකත් ඉතින් හැම මාස 6ට කරන්න ඕනේ. අර ඒක නවත්තන්න පුළුවන් ට්‍රීට්මන්ට් එක එක දිගට ගන්න ඕන. හැබැයි ඒකේ රිසල්ට්ස් minoxidil වලට හුඟක් සමානයි. ඊට වඩා ලොකු වෙනසක් තියෙනවා කියලා කියන්න අමාරුයි. ඉතින් ඇත්තටම ඊටත් හොඳයි Finasteride 0.25 ද්‍රාවණය. මොකද ඔළුවේ ගාන්න තියෙන්නේ. ඒතර විදින්න අවශ්‍යත් නැහැ, ලේ ගන්න අවශ්‍යත් නැහැ. ඉන්ෆෙක්ෂන් රිස්ක් එකකුත් නැහැ. ඒක නිකම් ඔළුවේ ගාන්න විතරයි තියෙන්නේ. ඒක පිටරටින් ගෙන්නන්න නැත්නම් අපෙන් නොමිලේ ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලෝගේ තීරණයක්. අපේ ක්ලිනිකට આવත් අපේ ඔක්සිජන් කියලා ප්‍රෙෂර් ඩිවයිස් එකකින් අල්ලනවා. ඉතින් ඒකත් ඇවිල්ලා කරගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් අමතන්න. අපි උපදෙස් දෙන්නම්. හැබැයි GFC කියන්නේ PRP වල දියුණු කිරීමක්. ඒ එකම ක්‍රමවේදය තව ටිකක් දියුණු කරලා ඒක තවත් පිරිසිදු කරලා තියෙනවා ප්‍රොසීජර් එක. and ඒද ටිකක් මිලයි. හැබැයි රිසල්ට්ස් දෙකේම සාමාන්‍යයෙන් minoxidil ද්‍රාවණය හා සමානයි. අපි කාටත් කියන්නේ minoxidil ගන්න එපා කියලා Finasteride පාවිච්චි කරන්න. ඉතින් ඒ හින්දා Finasteride ද්‍රාවණය තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒකෙත් ටැබ්ලට් එක නෙමෙයි ඔළුවේ ගන්න Finasteride 0.25 ද්‍රාවණය. ඒතකොට side effects නැතුව කෙස් වර්ධනයක් ආයෙත් ගන්න පුළුවන්. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න.
ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.